මෙම පාඩම තුළදී අපි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන්නේ Python programming language එක තුළ bitwise operators භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් මේ ඔබ දකින්නේ Python හි අපිට භාවිතා කළ හැකි bitwise operators. bitwise n, bitwise o, bitwise not, bitwise exclusive o, bitwise right shift සහ bitwise left shift කියන මෙම bitwise operators තමයි අපි Python programming language එක තුළ භාවිතා කරන්නේ. bitwise කියන නමින්ම තේරුම් ගත යුතු දෙයක් තමයි මෙම operators ක්‍රියාත්මක වෙන්නේ binary අගයන් සමගයි. එන අදහස් කරන්නේ ඔබ දන්නවා පරිගණකය කියන්නේ ද්විමය සංඛ්‍යා සමග ක්‍රියාත්මක වෙන යන්ත්‍රයක්. එම නිසා bitwise operators ක්‍රියාත්මක වෙන්නේ binary අගයන් සමගයි. දැන් අපි බලමු මෙම එක් bitwise operators කුමන ආකාරයකින්ද binary අගයන් සමග භාවිතයට ගැනෙන්නේ කියලා. මුලින්ම අපි බලමු bitwise operator AND ක්‍රියාත්මක වෙන ආකාරය. මේදී ඔබට පේනවා ඇති මම decimal අගයන් දෙකක් භාවිතා කරනවා 4 සහ 5 කියලා. අපි මෙහිදී මුලින්ම කරන්නට ඕන 4 කියන decimal අගයේ ද්විමය සංඛ්‍යාව ලබා ගන්නවා මේ ආකාරයට. අපිට පේනවා ඇති අපිට ලැබෙන්නේ 0.1 වශයෙන්. ඊළඟට අපි 5 කියන decimal සංඛ්‍යාවේ binary value එක ලබා ගන්නවා මේ ආකාරයට. ඔබට පේනවා ඇති එය 0.1 ආදී වශයෙන් තමයි අපිට ලැබෙන්නේ. ඊළඟට අපි බලන්නට අවශ්‍යයි 4 bitwise operator AND 5. මෙම ස්ටේට්මන්ට් එකේ අපිට ලැබෙන output එක කොමක්ද කියන එක තමයි අපි සොයා ගන්නට අවශ්‍ය වෙන්නේ. ඒ සඳහා අපි සිදු කරන්නට ඕන මේ ආකාරයට 4 සහ 5 කියන අගයන් දෙකේ binary value එක මේ විදිහට තබාගෙන ඉන්පසු අපි AND operator එක මෙම අගයන් දෙක සඳහා භාවිතා කරනවා. මෙහිදී ඔබට පේනවා ඇති AND කියන operator එක ඇත්තටම true වෙන්නේ එහෙම නැත්නම් 1 අපිට ලබා දෙන්නේ සංඛ්‍යා දෙකේම 1 තිබෙන අවස්ථාවකදී පමණයි. දැන් මෙහිදී ඔබට පේනවා ඇති 0.1 තිබුණොත් 0යි 0.0.0යි 1.1.1යි ආදී වශයෙන් අපට පිළිතුර වශයෙන් ලැබෙන්නේ 0.1.0. මෙහි decimal අගය වන්නේ 4. ඒ ආකාරයෙන් තමයි අපි 4 and 5 කියන මෙන්න මේ ස්ටේට්මන්ට් එකේ output එක 4 වශයෙන් ලබා ගන්න. දැන් මේ ඔබ දකින්නේ ඒ ආකාරයටම 10 සහ 5 කියන අගයන් AND operator එක මගින් භාවිතා වෙන අවස්ථාවක්. එහිදී අපිට පිළිතුර වශයෙන් ලැබෙන්නේ 0. ඒ ආකාරයෙන්ම අපිට හැකියාව තිබෙනවා bitwise O operator එක සඳහාත් මේ ආකාරයට 4 සහ 5 කියන decimal අගයන් භාවිතා කරන්නට. මේදී ඔබට පේනවා ඇති 4 O operator එක ඊට පස්සේ 5 අපිට අවශ්‍යයි මේ සඳහා පිළිතුර ලබා ගන්නට. එම පිළිතුර අපි ලබා ගන්නට ඕනේ decimal අගයක් වශයෙන්. මුලින්ම අපි 4 සහ 5 කියන අගයන් දෙකේ binary අගය මේ විදිහට ඇතුළත් කර ගන්නවා. ඉන්පසු අපි මෙහිදී 0.1 1යි 0.0.0යි 1.1.1යි ආදී වශයෙන් ඇතුළත් කරනවා. මොකද ඒකට හේතුව තමයි මේදී අපි භාවිතා කරන්නේ O operator එක. O operator එක භාවිතා කරන අවස්ථාවේදී operand දෙකෙන් එක වීම ප්‍රමාණවත් වෙනවා. මෙහිදී 1 ලබා ගැනීමට output එක වශයෙන්. දැන් ඔබට පේනවා ඇති මෙම ද්විම සංඛ්‍යාවේ decimal අගය වන්නේ 5. මේ ආකාරයට 405 කියන ස්ටේට්මන්ට් එක ගත්තොත් එහි අපිට output එක වශයෙන් ලැබෙන්නේ 5. ඒ ආකාරයටම අපිට bitwise O operator එක භාවිතා කරන්නට පුළුවන් 10 සහ 5 කියන අගයන් සඳහා. එහිදී අපිට පිළිතුර වශයෙන් ලැබෙන්නේ 15. ඊළඟට අපි බලමු bitwise operator exclusive O කුමන ආකාරයෙන්ද ක්‍රියා කරන්නේ කියලා. මේදී ඔබට පේනවා ඇති අපි character එක තමයි භාවිතා කරන්නේ exclusive O operator එක පෙන්වීම සඳහා 4 ඉන්පසුව character එක ඊට පස්සේ 5. දැන් මෙහිදී අපි
අවුට්පුට් එක ලබා ගන්න ආකාරය හොඳින් නිරීක්ෂණය කරන්න අපි පෙර පරිදිම අගයන් දෙකේ ද්විමය සංඛ්‍යා මේ විදිහට අතුලත් කරනවා. මෙහිදී තිබෙන විශේෂත්වය තමයි එක කියන බූලියන් අවුට්පුට් එක එහෙම නැත්නම් ද්විමය සංඛ්‍යාව මෙම අගයන් දෙකේ තිබෙන අවස්ථාවේදී අපිට බිඳුව ලැබෙන්නේ. ඒ තමයි එක්ස්ක්ලූසිව් ඕ ඔපරේටර් එකේ තිබෙන විශේෂත්වය. එම නිසා අපිට පේනවා ඇති බිඳුව එක තිබෙන අවස්ථාවේදී අපිට එක ලැබෙනවා. බිඳුව අවස්ථාවේදී බිඳුවයි. එක අවස්ථාවේදී අපිට ලැබෙන්නේ බිඳුවයි. මෙන්න මේ එක අවස්ථාවේ බිඳුව ලැබීම එක්ස්ක්ලූසිව් ඕ ඔපරේටර් එකේ තිබෙන විශේෂත්වයක්. මේ හේතුව නිසා අපිට පේන ඇති අවසානයේ අපිට ලැබිලා තියෙන ද්විම සංඛ්‍යා අවුට්පුට් එක ඒ අනුව අපිට ලැබෙන ඩෙසිමල් අගය වන්නේ 1. ඉතින් මේ ආකාරයටම අපිට හැකියාව තිබෙනවා 10 සහ 5 කියන ඉලක්කම් දෙක සඳහා එක්ස්ක්ලූසිව් ඕ bitwise operator එක භාවිතා කරන්නට. එහිදී අපිට output එක වශයෙන් ලැබෙන්නේ 15. ඊළඟට අපි බලමු bitwise right shift operator එක භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් ඔබට පේනවා ඇති මෙහිදී මම භාවිතා කරන්නේ 10 කියන සංඛ්‍යාව ඩෙසිමල් අගය ලෙස. ඉන්පසුව මම මෙහි ස්ටේට්මන්ට් එකක් වශයෙන් ඇතුළත් කරලා තියෙනවා 10 right shift 2. මෙහිදී අපි කරන්නට අවශ්‍ය වෙන්නේ මේ ආකාරයට 10 කියන සංඛ්‍යාවේ බයිනරි වැලියු එක අපි ඇතුළත් කරගන්නවා. ඉන්පසුව මේ ලයින් එකෙන් පෙන්වුම් කරන්නේ right shift operator එක භාවිතා කරන අවස්ථාවේදී මෙම ද්විමය සංඛ්‍යාවට ඉදිරියට බිංදු දෙකක් අපි ඇතුළත් කරනවා. අපිට පේනවා ඇති මේ මෙන්න මේ තිබෙන්නේ මේ අපි අමතරව ඇතුළත් කරන බිංදු දෙක. මොකද මේ බිංදු දෙක මගින් තමයි අපි මේ right shift කිරීම සිදු කරන්නේ. ඒ ආකාරයට අපි බිංදු දෙකක් ඉදිරියට දැමුවාට පස්සේ කලින් එහි අවසානයේ තිබුණු සංඛ්‍යා දෙක 1 සහ බිංදුව ඉවත් වෙලා යනවා. ඒ අනුව අපිට අවසානයේදී output එක ලැබෙන්නේ බිංදුව 1 බිංදුව වශයෙන්. මෙහි ද්විම සංඛ්‍යාව තමයි මේ ඔබ දකින්නේ. එය අප ඩෙසිමල් වලට හැරවුවට පස්සේ අපිට output එක වශයෙන් ලැබෙන්නේ 2. ඊළඟට අපි bitwise left shift operator එක ක්‍රියාත්මක කරන ආකාරය නිරීක්ෂණය කරමු. ඔබට පේනවා ඇති මෙහිදී මම 10 තමයි සංඛ්‍යාව වශයෙන් භාවිතා කරන්නේ. එහි ද්විමය සංඛ්‍යාවත් මේ විදිහට අතුලත් කරගන්නවා. ඉන්පසුව මෙහිදී ඔබට පේනවා ඇති left shift operator එක භාවිතා කරන අවස්ථාවේදී අවසානයේට අපි අමතර බිංදු දෙකක් අතුලත් කරනවා. මේ ඔබ දකින්නේම බිංදු දෙක. මේ නිසා සම්පූර්ණ ද්විමය සංඛ්‍යාව වම් අත දෙසට තල්ලු වීමක් සිද්ධ වෙනවා. එවිට මෙන්න මේ ඉදිරියෙන්ම තිබෙන බිංදු දෙක ඉවත් වෙලා යනවා. ඒ අනුව අපට ලැබෙන ද්විමය සංඛ්‍යාව තමයි බිංදුව 1.1.1.0. මෙහි ඩෙසිමල් අගය වන්නේ 40. අවසන් වශයෙන් මෙහිදී අපි බලමු bitwise not operator එක භාවිතා වෙන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් මෙහිදී මම 10 කියනගේ බයිනරි අගය ෆ්ලිප් කිරීමක් සිදු කරනවා. ෆ්ලිප් කරනවා කියන්නේ කන පිට හැරවීමක්. අපිට පේනවා ඇති බිංදුව සෑම විටම 1 බවට පත් වෙනවා. 1 තිබෙනවා නම් ඒ බිංදුව බවට පත් වෙනවා. ඒ තමයි අපි ෆ්ලිප් කරනවා කියන්නේ. දැන් මේ ආකාරයට ෆ්ලිප් කරාට පසුව අපිට පේනවා ඇති අපිට මෙන්න මේ අගය තමයි ලැබෙන්නේ. සාමාන්‍යයෙන් බයිනරි අගයක මේ ආකාරයට ඉදිරියට එක આવොත් එය ඍණ සංඛ්‍යාවක් බවට පත් වෙනවා. දැන් මෙහිදී අවසානයේ අපිට පේනවා ඇති 1 තිබෙනවා මෙන්න මේ ස්ථානයේ. ඒ වගේම මෙන්න මේ ස්ථානයේ 1 තිබෙනවා. මේන් අපිට ලැබෙන්නේ 5. මේ 5 අතරම ධන 5ක් කියන්නේ positive 5. මෙන්න මේ ස්ථානයේ අපිට පේනවා ඇති 1 තිබෙනවා. මේ 1 අපි සලකන්නේ negative 16 වශයෙන්. ඒ කියන්නේ ඍණ 16. ඒකට හේතුව තමයි මේ තියෙන බිංදුවේ පාදය 2 4 8 16. එතකොට මෙන්න මේ සංඛ්‍යාව එහෙම නැත්නම් මෙන්න මේ ස්ථානයේ තිබෙන්නේ ඍණ 16ක්. ඍණ 16 එකතු කිරීම 5 අපට output එක වශයෙන් ලැබෙන්නේ ඍණ 11යි. ඒ නිසා තමයි අපිට මේ ආකාරයට ඍණ 11 output එක වශයෙන් ලැබෙන්නේ. ඒ ආකාරයටම ඔබට පුළුවන් 5 කියන සංඛ්‍යාව සඳහාත් bitwise not operator එක භාවිතා කරන්නට. එවිට අපිට output එක ලැබෙන්නේ ඍණ 6 වශයෙන්. මේ පාඩමේ මුල් කොටස් වලදී අපි ඉගෙන ගත්ත bitwise operators මොන ආකාරයෙන්ද 10 පාදයේ ද්විමය සංඛ්‍යා මත ක්‍රියාත්මක වන්නේ කියලා. දැන් එහිදී අපි ඉගෙන ගත්තා මේ bitwise operators සෑම අවස්ථාවකදීම ක්‍රියාත්මක වන්නේ ද්විමය සංඛ්‍යා
මත. ඉතින් ඇතැම් අවස්ථාවලදී ඔබට මේ ද්විමය සංඛ්‍යා පිළිබඳව හොඳ අවබෝධයක් නොමැති නම් මේ අපි මෙහිදී විස්තර කරන දේවල් තේරුම් ගැනීම තරමක් අපහසු වන්නට පුළුවන්. ඉතින් මෙම පාඨමාලාව තුළදී අපිට ද්විමය සංඛ්‍යා පිළිබඳව වෙනම පාඩමක් කිරීම තරමක් අපහසුයි. මොකද එය අපගේ පාඨමාලාවට පරිබාහිරව තියෙන කොටසක් නිසා ඔබට යම් හේකින් මේ ද්විමය සංඛ්‍යා මොන ආකාරයෙන්ද එකතු වීම, ඒ වගේම මේ ද්විමය සංඛ්‍යා හැදෙන්නේ කොහොමද, ද්විමය සංඛ්‍යාවක් මොන ආකාරයෙන්ද 10 පාදේ සංඛ්‍යාවක් බවට පත් කරන්නේ, ඒ වගේම 10 පාදේ සංඛ්‍යාවක් කොයි ආකාරයෙන්ද ද්විමය සංඛ්‍යා බවට පත් කරන්නේ ආදී වශයෙන් දේවල් ඔබට යම් ගැටලුකාරී තත්ත්වයන් තියෙනවා නම් කරුණාකර ඒ පිළිබඳව යම් අධ්‍යයනයක් කරාට පසුව මෙම පාඩම වෙත යොමු වෙනවා නම් වඩාත් සුදුසුයි කියලා හිතෙනවා. මොකද එවිට ඔබගේ ගැටලුකාරී තත්ත්වයන් වලින් යම් තාක් දුරකට මිදෙන්නට ඔබට හැකි වේවි. දැන් මෙහිදී ඔබට පේනවා ඇති මම PyCharm ID එක විවෘත කරගෙන මෙහි මම සකස් කරගෙන තිබෙනවා bitwise.py කියන Python script එක. දැන් අපි මීට ඉහත කොටස්වලදී ඉගෙනගත්ත දේවල් මම මෙහි Python statements ආකාරයට ඇතුළත් කරගෙන තිබෙනවා. අපිට පේනවා ඇති මම x සහ y කියන variables දෙක declare කරගෙන ඒ සඳහා 10 සහ 5 කියන අගයන් ලබා දීලා තිබෙනවා. ඉන්පසුව අපි x සහ y කියන මේ variables දෙක bitwise operators සමග එක් එක් අවස්ථාවලදී යොදා ගන්න ආකාරය තමයි මෙම Python statements වල අන්තර්ගත වන්නේ. දැන් මෙහිදී ඔබට පේනවා ඇති පස්වන line එකේදී මම print function එක භාවිත කරලා තිබෙනවා. එහිදී x and y කියලා මම භාවිතා කරනවා and bitwise operator එක. ඒ වගේම 6 වෙනි line එකේදී o bitwise operator එක භාවිතා කරනවා x සහ y කියන variables සමග. 7 වන සහ 8 වන lines වල ඔබට පේනවා ඇති මම x සහ y variables සඳහා not operator එක භාවිතා කරලා තිබෙනවා. bitwise not operator මේ ආකාරයට ඇතුළත් කරගෙන තිබෙනවා variables ඉදිරියෙන්. මොකද එහිදී අතරම මෙය not x වෙන්නට ඕන, ඒ වගේම මෙය not y වන්නට ඕන. ඊළඟට exclusive o operator එක භාවිතා කරලා තිබෙනවා x සහ y variables සඳහා. 10 සහ 11 lines වල ඔබට පේනවා ඇති මුලින්ම 10 වෙනි line එකේදී right shift operator එක භාවිතා කරලා තියෙනවා. මෙහිදී ඔබට පේනවා ඇති ස්ථාන දෙකකින් අපි මෙය shift කිරීමක් සිදු කරනවා දකුණු පසට. ඒ වගේම 11 වන line එකේදී අපි left shift භාවිතා කරනවා. එහිදීත් අපි ස්ථාන දෙකක් shift කිරීමකට ලක් කරනවා. මේ සම්පූර්ණ script එකේ output එක අපිට ලබා ගන්නට පුළුවන් මේ ආකාරයෙන්. ඔබට පේනවා ඇති මට output එක ලැබෙනවා. ඉතින් මේ output එක ඔබට සංසන්දනය කරන්නට පුළුවන් අපි මීට ඉහත කොටස් තුලදී අධ්‍යයනය කළ ඒ සිද්ධාන්තමය කරුණු සමග ඔබට පේනවා ඇති x and y කියන එක අපිට බිඳුව වෙලා තියෙනවා. ඉතින් අපි විස්තර කරා කොහොමද x and y බිඳුව වුනේ කියන එක. ඒ වගේම XOY කියන එක ඔබට පේනවා ඇති අපිට 15 ලැබිලා තියෙනවා. ඉතින් ඒ පිළිබඳවත් අපි ඉහතදී සාකච්ඡා කරා කොහොමද x සහ y 15 වෙන්නේ x වලට 10ත් y වලට 5ත් අපි assign කරාට පස්සේ. ඉතින් මේ ආකාරයෙන් ඔබට පේනවා ඇති අපි මේ අපිට ලැබිලා තියෙන output එක හැම වෙලාවෙම ඔබට පුළුවන් අපි ඊට ඉහත සිද්ධාන්තමය කරුණු අධ්‍යයනය කරද්දී ඒ විස්තර කරපු කොටස් සමග සංසන්දනය කරලා බලන්නට මොන ආකාරයෙන්ද මේ output එක අපට ගලපා ගන්නට පුළුවන් කියලා ඒ අපි ඉගෙනගත්ත සිද්ධාන්ත කරුණු සමග.